ඔබත් hansanavlogs YouTube channel එකේ තුලන්නේ අලු හැමෝම ආදරෙන් පිළිගන්නවා. අදත් ඔයාලට ප්‍රයෝජනවත් වෙන අලුත්ම වීඩියෝ එකක් අරගෙන තමයි මම ඇවිල්ලා ඉන්නේ. අද ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ game review එකක්. මම මීට කලින් මේ channel එකෙන් එක game review එකක් අරගෙන ආවිලා තියෙනවා. ඒ game review එක BUS SIMULATOR INDONESIA කියන game එක. BUS PIS එක මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා like comment කරලා එන්න. ඔන්න අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ bicycle PIS යන සුපිරිම game එකක්. ඒක තමයි Xtream Motorbikes. මේක ඇත්තටම සුපිරි ගේම් එකක්. මම ප්ලේ කරලා බලලා ඇත්තටම හොඳයි කියලා හිතුන ඉඳන් තමයි මේ ඔයගොල්ලන්ට රිවිව් එකක් අරගෙන එන්නේ. ඒ වගේම තමයි තව දෙයක් මතක් කරන්න මම ඉස්සරහටත් මේ වගේ ගේම් රිවිව්ස් ටිකක් ගෙන බලාපොරොත්තු වෙනවා. මොකද මම කලින් දාපු වීඩියෝ එකට සාමාන්‍ය views ගිහිල්ලා තිබ්බා. මම ඉස්සරහටත් මේ වගේම ගේම් රිවිව්ස් ටිකක් අරගෙන බලාපොරොත්තු වෙනවා. මොකද එතකොට ඕගොල්ලොන්ට ගොඩක් ලේසියක් වෙනවා ඒක. දැන් Play Store එකට ගිහිල්ලා අපි ගේම් එක ඩවුන්ලෝඩ් කරගද්දි එතන තියෙන පින්තූර වීඩියෝ බැලුවට අපිට ඇත්තටම ගේම් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒ වගේ ඒ කියන්නේ quality එක නැහැ කියන එක ඕනෙම කෙනෙක්ට තේරෙනවා. අපි ගේම් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒක ඇත්තටම ඒ කියන්නේ එතන තියෙන ගේම් එක නෙමෙයි වගේ ඩවුන්ලෝඩ් කරලා පස්සෙත් එන්නේ. ඒකින්ද මම ඩවුන්ලෝඩ් කරලා බලලා හොඳ ගේම් එකක් සෙට් වුණොත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට රිවිව් එකක් අරගෙන එනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා Play Store එකට ගිහලා මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්නවා නම් මෙන්න මේ විදිහට Play Store එක ඕපන් කරගෙන මේ උඩ search bar එකේ Xtream Motorbikes කියලා search කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක හරි විදිහට search කරගත්තට පස්සේ උඩින් මෙන්න මේ විදිහේ logo එකක් තියෙන මෙන්න මේ ගේම් එක. මේක මම දැන් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. මේක ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන නැත්නම් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ වගේම තමයි තව දෙයක් මතක් කරන්න ඕනේ. දැන් මේ Play Store එක අපි මොකක් හරි පැකේජ් එකක් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ෆ්‍රී යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට any time data අවශ්‍ය නැහැ. මම දැන් මේක මේ කියන්නේ Play Store එකෙන් app download කරන්නේ, ඒ වගේම game ගහන්නේ ඔක්කොම කරන්නේ WhatsApp, Facebook, YouTube එකේ Fun Blaster package එක dialog එකේ නම් මම දන්නේ අනිත් ඒවා කොහොමද කියලා. Fun Blaster package එකෙන් තමයි මේක යූස් කරන්නේ. ඔයාලත් මොන හරි පැකේජ් දාලා යූස් කරනවා නම් අලුත් අප්ඩේට් එක දාලා නම් අනිවාර්යයෙන්ම ඔයාලට Play Store එක ෆ්‍රී ඕනේ දෙයක් ඩවුන්ලෝඩ් කරගන්න පහසුකම් සලසලා තියෙනවා. ඔයාලා මෙතනින් මේක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් මම description එකේ link එක දාලා තියන්නම්. ඔයාලා link එක ක්ලික් කරපු ගමන් game එක කෙලින්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. ඉස්සෙල්ලම ඔයා එක ඩවුන්ලෝඩ් කරගන්න. අපි දැන් බලමු game එක ඕපන් කරලා කොහොමද මේ game එක කියලා. හරි. ඔයාලා දැන් දකින්න ඇති මම පොඩි වීඩියෝ ක්ලිප් ටිකක් මේ දැන් කොටසට කලින් දාලා තිබ්බා. අන්න ඒ විදිහට අපේ සුපිරිම ආතල්ලයක් ගන්න පුළුවන් ගේම් එකක් තමයි මේක. අන්න ඒ විදිහට බයිසිකලෙන් මොඩිෆයි කරගන්නේ. ඒ වගේම කොහොමද මේ ගේම් එකේ විස්තර ටික තියෙන කියලා තමයි අද මේකෙන් දැන් මම කියලා දෙන්නේ. හරි. ඔයාලා මේක මුලින්ම ඕපන් වුණාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකින් තමයි මේක තියෙන්නේ. ඔයාලා මෙන්න මෙතනින් ඔයාලට ඕන විදිහට graphic quality එක select කරගන්න ඕනි. මේ ගේම් එකේ කොහොමද ඔයාලට quality ඕනි කියලා ඔයා මෙතන select කරද්දී ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. හයි ක්වොලිටි හරි අල්ට්‍රා හරි දාලා ඔයාලට ප්ලේ කරන්න ගියාම ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් මතිකමක් આવොත් මේක ඇත්තටම ලැග් වෙන්න පුළුවන්. ඒකින්ද ඔයා ස්ටෝරේජ් ගැන සැලකිලිමත් වෙන්න. ෆෝන් එකේ හොඳට ඉඩ තියෙන කෙනෙක් නම් මේක අල්ට්‍රා දාලා ප්ලේ කරන්න. ඔයාලා නැත්තම් මෙතනින් මේ ලෝ මීඩියම් කියන දෙක පාවිච්චි කරන්න. මොකද ඒක ලැග් නොවි ගහන්න පුළුවන් වෙනවා එතකොට. දැන් මම මෙතනින් අල්ට්‍රා දාලා තින්නේ. මම දැන් මෙන්න මෙතන මේ අයිනේ තියෙන ගෑරේජ් කියන එක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් ලෝඩ් වෙනවා. හරි. ඔන්න දැන් අපේ ගෑරේජ් එකට තමයි අපි ආවේ. මෙන්න මේ විදිහ තමයි ඔයාලට මුලින්ම හම්බෙන්නේ මෙන්න මේ බයිසිකලේ. ඔයාලට තව දැන් මතක් කරන්න මේ ගේම් එක අපි ඩවුන්ලෝඩ් කරද්දිම අපිට සල්ලි ටිකක් හම්බ වෙනවා මෙන්න මේ විදිහට. අපිට පුළුවන් අපිට කැමති බයික් එකක් මේක ඩවුන්ලෝඩ් කරගත්තු වෙලාවෙම බයි කරන්න.
සාමාන්‍යයෙන් අනිත් ගේම් ගත්තාම ඒවේ අපි මුලින් හැමෙන් බයික් එකෙන් ටිකක් ප්ලේ කරලා ඒ කියන්නේ ඒකෙන් සල්ලි හොයලා ඕනේ අනිත් බයිසිකල් බයි කරලා අපිට ඒවා පදින්න ගන්න. මේ ගේම් එක අපිට සල්ලි දීලා තියෙන හින්දා අපිට කැමති බයික් එකක් ඒ කියන්නේ එකක් නෙමෙයි අපිට දෙක තුනක් ඕන නම් එහෙම වුණත් මේකේ බයි කරලා අපිට පැදලා බලන්න ඒ කියන්නේ ප්ලේ ගේම් එක ප්ලේ කරන්න ගන්න පුළුවන්. මේකේ මුලින්ම තියෙන බයිසිකල් 3 අපිට අන්ලොක් කළාමයි ඒක එවන්නේ. ඒ කියන්නේ ස්කූටර් දෙකයි නෝමල් බයික් එකයි අනිත් ඒවා ඔක්කොම ලොක් කරලා එවන්නේ. මම දැන් ඒවා සල්ලි ගෙවලා අරගෙන තියෙන්නේ මෙතන සමහර බයිසිකල්. හරි ඊළඟට ඔයාලට කියන්න ඕනේ අපිට මේ බයිසිකල් දැන් අපි ගත්තාට පස්සේ අපිට ඕනේ විදිහට කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ පේන්ට් එක වෙනස් කරලා ඒ කියන්නේ බයිසිකලේ ඔක්කොම අපිට ඕන විදිහට කැමති විදිහට හදාගන්න පුළුවන්. මේ පළවෙනි එකේ මෙතන තියෙන බොඩි කියලා එකක්. ඒකෙන් පුළුවන් අපේ බයිසිකලේ බොඩි එකේ පාට වෙනස් කරගන්න. මෙතන පැටර්න් කියලා තියෙනවා. ඒ කියන්නේ ස්ටිකර් එක කියන්නේ බයිසිකලේ ස්ටිකර් මාරු කරන්න පුළුවන්. රිම් කලර් කියන්නේ රිම් වල පාට, ලයිට්ස් කියන්නේ හෙඩ් ලයිට් එකේ පාට. ඒ වගේ මේකේ අපිට ටයිම් එක හදලා නිවිනිවිපත් වෙන්න ඕන නම් එහෙම හදන්න පුළුවන්. මේ ස්මෝක් කියලා තින්නේ පිටිපස්සේ රෝදේ එක තැන කැරකෙද්දී එන දුම. ඒක අපිට හදන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන අන්තිමට තියෙන එකෙන් අපිට මේකේ කැරක්ටර් වෙනස් කරන්න පුළුවන්. මෙතන කැරක්ටර්ස් දීලා තිනවා. අපිට කැමති එකක් දාගන්නත් පුළුවන්. හරි මම දැන් මෙතනින් හොඳ බයිසිකලයක් බලලා ඔයාලට මොඩිෆයි කරන එක කොහොමද කරගන්නේ කියලා දෙන්න තමයි හදන්නේ. මම දැන් මේ NS එක මොඩිෆයි කරලා තිනවා. වෙන එකක් බයි කරලා අරගෙන මේක ඔයාලට මොඩිෆයි කරලා පෙන්නන්නම්. ඒ වගේ තමයි තව දෙයක් මතක් කරන්නේ මේ ගේම් එකේ තියෙන බයිසිකල් ඔක්කොම වගේ ඒ කියන්නේ අපිට එදිනදා ජීවිතේ දකින්න තියෙන කියන්නේ ලංකාවේ ගත්තාම ගොඩක් අපිට ඇහැට හුරු බයිසිකල් මෙතන ගොඩක් තියෙනවා. ඒක හින්දා මම හිතනවා බයික් පිස්සන්ට මේක සුපිරියක් වෙයි කියලා. මෙන්න මෙතන වම් පැත්තේ අයිනේ අපිට බලා ගන්න පුළුවන් බයිසිකලේ තත්ත්වය කියන්නේ ස්පීඩ් එක, බ්‍රේක් කොහමද, පවර් එක කොහමද කියලා ඒ ටික අපි එතන බලා ගන්න පුළුවන්. මම දැන් මොඩිෆයි කරන්න හොඳ බයිසිකලයක් මෙතනින් තෝරගන්නවා. ඔයාලත් තෝරගන්න ඔයාලට කැමති බයිසිකලයක්. බයිසිකලයක් බයි කරගන්න ඕන නම් ඔයාලා මෙන්න මෙතනින් බයි කෙනෙකුට එකපාරක් ටච් කරලා මෙන්න මේ විදිහට ආවට පස්සේ yes කියන එක උඩ එකපාරක් දෙන්න. එතකොට ඔයාලට ඒක බයි කරගන්න පුළුවන්. මම දැන් මේ බයිසිකලේ බයි කරගත්ත හින්දා මේක මොගොල්ලන්ට කස්ටමයිස් කරලා පෙන්නන්නම් කොහොමද මේක ලස්සනට මොඩිෆයි කරගන්නේ කියලා. දැන් කස්ටමයිස් කරන්න ගියාට පස්සේ මෙන්න මෙතන මුලින්ම තියෙන බොඩි එක අපි දැන් මේකේ බොඩි කලර් එක වෙනස් කරගන්න බලමු. ඔයාලට පේනවාද මෙතන තියෙනවා කලර්ස් ගොඩක් ඔයාලට ඕන විදිහට ඒ කියන්නේ මේ යට බා එක එහාට මෙහාට කරලා උඩින් එහාට මෙහාට කරලා ඒක කැමති පාට මෙතනින් අපිට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මම හිතන්නේ මෙතන හදාගන්න බැරි පාටක් තියෙයි කියලා. ඒ වගේම දැන් උඩ තියෙන කා පේන්ට් කියලා එකක් එතනින් තුනක් තියෙනවා. ඒ තුනෙන් කැමති එකක් දාගත හැකි. රිෆ්ලෙක්ෂන් ස්ට්‍රෙන්ත් කියලා තියෙනවා. ඒකෙන් අපිට පුළුවන් අර කියන්නේ පාට කොහොමද අපිට නිකන් දිස්නේ ගහන්න පේන විදිහ අන්න එහෙම ඒක හදාගන්න පුළුවන්. ඔයාගේ කැමැත්ත අනුව. ඒ කා පේන්ට් කියන එකත් එහාට මෙහාට කරලා ඔයාට කැමති විදිහට ඔයාට සෙට් වෙන එකක් දාගන්න. හරි ඊට පස්සේ මම යනවා බයිසිකලේ දැන් ඔන්න මම පේන්ට් එක හදාගෙන ඉවරයි. දැන් යනවා ස්ටිකර් පාරක් ගහන්න. ඔයාට කැමති විදිහට මේක ස්ටිකර් කරගන්න පුළුවන්. මෙතන ස්ටිකර් ඩිසයින් ටිකක් දීලා තියෙනවා. ඔයාලා කැමති ඩිසයින් එකක් දාගන්න. ඔන්න මම දැන් එකක් මේකට සිලෙක්ට් කරගන්නවා. හරි ඔන්න මම දැන් ඒක සෙට් කරගත්තට පස්සේ ඊළඟට යනවා රිම් කලර් එක වෙනස් කරන්න අපේ බයිසිකලේ. රිම් කලර් එකත් ඔයාට කැමති එකක් දාගත හැකි මෙතනින්. හරි රිම් කලර් එකත් බොඩි එක වගේමයි ඕනේ පාටක් මෙතන හදාගන්න පුළුවන්. මම ඉතින් මෙතන මේ රිම් පේන්ට් එකට උඩින් එකක් සිලෙක්ට් කරලා දාගන්නවා. ඔයාලත් කැමති විදිහකට ඒක හදාගන්න ඕනේ. හරි ඊළඟට මම යනවා මේකේ ලයිට් එක වෙනස් කරන්න. මෙන්න මේ ෆ්ලෑෂ් එකක් ඒ කියන්නේ මේ VIP ලයිට් එකක් අපිට හෙඩ් ලයිට් එකට ගහගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ලයිට් මූඩ් එක වෙනස් කරන්න පුළුවන්. අපිට කැමති පාටක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි ලයිට් එක නිවිපත් වෙන හැටි ඒවත් අපිට කැමති විදිහකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මම දැන් මේක හෙඩ් ලයිට් එකට කහ පාට දාගන්නවා. නිවිපත් වෙන විදිහට එහෙම ඕන නම් එහෙම හදාගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට මේක එහාට මෙහාට කරලා හදාගන්න. ඊළඟට අපි යමු මේකේ ස්මෝක් එක. කියන්නේ මේකේ පිටිපස්සේ රෝදේ එක තැන කැරකෙද්දී එන දුම. ඒ කියන්නේ ඒකේ පාටත් අපිට වෙනස් කරන්න පුළුවන් අපිට කැමති පාටකට. ඒ තරම් ක්වොලිටියට මේ ගේම් එක තියෙනවා. දැන් මම මෙතනින් ස්මෝක් එක ඒ කියන්නේ ඒ කැරකෙද්දී එන දුමේ පාට වෙනස් කරගන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙතනින් ඔයාලට කැමති පාටක් මේ බොඩි එකේ පාට වෙනස් කරා වගේම ඔයාලට ගැලපෙනවා කියලා හිතන පාටක් ඔයා හදලා දාගන්න. හරි ඔන්න දැන් මේකේ මොඩිෆිකේෂන් ටික ඉවරයි. දැන් අපි යමු මේ කැරක්ටර් එක බලන්න. දැන් කැරක්ටර්ස් කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතන දීලා තියෙනවා මේකේ රයිඩර්ස්ලා ටිකක්. ඒ වගේ තමයි මේ බයිකර් කියන තැන එහා පැත්තේ එකක් තියෙනවා දෙන්නෙක් ඉන්න එකක් පෙන්නලා. ඒකට එකපාරක් ටච් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් බයිසිකලේ පිටිපස්සේ දාන් යන කෙනෙකුත් ඔයාලට කැමති එක්කෙනෙක් සිලෙක්ට් කරගන්න. ඒක ඔයාලට කැමති අනුව ඔයාලට ඕන කෙනෙක් දාගන්න පුළුවන් මෙතන ඉන්න. මම දැන් ඒක දාගන්න යන්නේ මොකද මම ඔයාලට බයිසිකලේ පැදලා පෙන්නන්නේ නැද්ද ඒක මට කරදරයක් වෙන හින්දා. ඔයාලට කැමති නම් විතරක් දාගන්න. මම දැන් ඒක දාගන්න යන්නේ නැහැ. හරි ඔන්න දැන් අපේ මොඩිෆිකේෂන්ස් ටික ඉවරයි. ඔයාලට වැදගත් වෙයි කියලා තියෙන තව දෙයක් ඔන්න මම කියන්න යන්නේ මෙතනින් තව එකපාරක් බෑක් වුණාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහට පේජ් එකක්. මෙතනින් සෙටින්ග්ස් වලට ගියාට පස්සේ ඔයාලට පේනවා
අපිට මේකේ සවුන්ඩ් එක කියන්නේ ඔඩියෝ වල ගේම් සවුන්ඩ් එක, මියුසික් සවුන්ඩ් එක වගේම එන්ජින් සවුන්ඩ් එක මේ තුනම අපිට සෙට් වෙන ගානට ඇඩ්ජස්ට් කරලා හදා ගන්න පුළුවන්. මේ මියුසික් එක කියන්නේ අපේ මේ ගේම් එක ඕපන් කරපු වෙලාවේ ඉඳන් මියුසික් එකක් ප්ලේ වෙනවා. ඒක යන්න ඕනේ සවුන්ඩ් එක. ඒ කියන්නේ ගේම් එක ප්ලේ කරන වෙලාවටත් ඒක මේ මියුසික් එක ඒ කියන්නේ බයිසිකලේ පදින වෙලාවටත් ප්ලේ වෙනවා. ඒ වගේම තමයි මෙතන යටින් තියෙන වයිබ්‍රේට් කියලා එකක්. ඒකෙන් පුළුවන් අපිට ඒ කියන්නේ මේ අපේ බයිසිකලේ ඇක්සිඩන්ට් වෙන වෙලාවට ඒ වයිබ්‍රේට් වෙන විදිහට හදා ගන්න. නැත්නම් ඒක ඕෆ් කරලා තියන්න පුළුවන්. මම මේක ඕෆ් කරලා තියාගන්නේ මට ඕනි හින්දා. ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. හරි ඔන්න මේ විදිහට settings ඔක්කොම හදාගත්තට පස්සේ අපිට තියෙන්නේ මේක පොඩ්ඩක් පැදලා බලන්න කොහොමද බයිසිකලේ කියලා. ඔයාලට පේන දෙන්නේ මේ අයිනේ තියෙන right කෙනෙකුට එකපාරක් touch කරගත්තට පස්සේ අපිව පොඩ්ඩක් load වෙලා map එකට වැටෙනවා. අපි ඊට පස්සේ බලමු කොහොමද තත්ත්වය කියලා. මෙන්න මේ විදිහට තමයි අපිට ගේම් එක load වෙලා කියන්නේ map එකට වැටුණාට පස්සේ මුලින්ම පෙන්වන්නේ. ඇත්තටම කියනවනේ මේ graphic එකේම සුපිරිම quality එක තියෙනවා. කිසිම අවුලක් නැහැ. පදිද්දි නිකන් ඇත්තටම යනවා වගේ යන්නත් පුළුවන්. ඒ කියන්නේ ඒ තරම් quality. මේකේ දැන් ඔයාලට මම original sound එක video clip ටික පෙන්වන්නම්. මම දැන් පොඩ්ඩක් එන්ජින් සවුන්ඩ් එක අඩු කරගන්නවා. මොකද නැත්තම් මම කියන්නේ ඕගොල්ලන්ට ඇහෙන්නේ නැති හින්දා මෙන්න මේ විදිහට මෙතනින් ගිහිල්ලා එන්ජින් සවුන්ඩ් එක ටිකක් අඩු කරගන්නවා. හරි. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මෙතන මේ තියෙන අයිකන් වලින් මොනවද කරන්න තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති ඉස්සෙල්ලා මෙන්න මේක තමයි මේකේ ඇස්ලරේටරේ. මෙන්න මෙතන තියෙන ඇස්ලරේටරේ බ්‍රේක් එකත් එක්කම මෙන්න මේ අයිකන් එකෙන් තියෙන ඇස්ලරේටර්. ඒක එබුවාම තමයි මේක යන්න ගන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා බ්‍රේක්. මේ තියෙන බ්‍රේක් එකයි රිවර්ස් එක. අපිට පිටිපස්සට ගන්න ඕනේ. ඒක පොඩ්ඩක් වෙලා ඔබාගෙන ඉන්න ඕනේ. එතකොට එයා පිටිපස්සට ගන්නවා. මේ තියෙන්නේ ඔයාලට පේනදි මෙන්න මෙතන බෑක් වීල් ගහන්න යන්නේ ඒක ඔබලා. ඒ කියන්නේ අපි මෙහෙම රේස් කරන් ගිහිල්ලා ඒකේ බොඩ පස්සේ බෑක් වීල් ගහනවා. ඊට පස්සේ ඔයාලට පේනදි මෙන්න මෙතන තියෙනවා පිටිපස්සේ රෝදේ කහ පාට කරපු අයිකන් එකක්. ඒක එබුවට පස්සේ මෙන්න මේ විදිහට බයිසිකලේ එක තැන කරකවන්න පුළුවන් අපිට ඕනේ විදිහකට. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා තව අයිකන් එකක්. ඒකෙන් කරන්නේ බයිසිකලේ වීල් කරන එක. මෙන්න මේ විදිහට අපිට ඒක වීල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඩබල් සිග්නල් තියෙනවා. හෙඩ්ලයිට් එක තියෙනවා. මේ පැත්තේ තියෙනවා මියුසික් අයිකන් එකක්. ඒකෙන් අපිට යන ට්‍රැක් එක වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක යන මියුසික් ට්‍රැක් එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ ඊට යටින් තියෙනවා ටයිමර් එකක්. ඒක අපිට වැදගත් වෙන්නේ ගේම් එක කියන්නේ මිෂන් ප්ලේ කරද්දි මෙතන තියෙනවා මෙන්න මේ විදිහ අයිකන් එකක්. ඒකත් මිෂන් ප්ලේ කරද්දි තමයි වැදගත් වෙන්නේ. මෙන්න මෙතන උඩින් තියෙනවා කැමරා අයිකන් එකක් දාලා මේකෙන් තමයි අපේ කියන්නේ පේන ඇන්ගල් එක වෙනස් කරන්නේ. මම දැන් ඒක දාලා පෙන්නන්නම්. ඔන්න ඔය විදිහට බයිසිකලේ ඉස්සරහින් යන විදිහට පේන විදිහට හදා ගන්න පුළුවන්. අපිට බයික් එක ගොඩක් දුර ඉඳන් පේන විදිහට මේක කැමරා ඇන්ගල් එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ටිකක් ළඟ පේන විදිහට මේක වෙනස් කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට අපිට කැමති ඇන්ගල් එකකට මේක වෙනස් කරගෙන ප්ලේ කරන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය ටික තමයි මේ ගේම් එකේ රිවිව් එකක් විදිහට කරන්න තියෙන්නේ. මම දැන් මගේ අදහස කියන්නම් මේ ගේම් එක ගැන. ඇත්තටම බයිසිකල් පිස්සෙට සුපිරි. මේකේ මිෂන් කරන්න තියෙනවා. මේ මෙන්න මේ විදිහට වලට පේනදී ඔය ටයිමර් ලකුණු තියෙන තැන් වලට ගිහිල්ලා අපිට මිෂන් කරන්න පුළුවන්. දැන් මෙතන තියෙනවා ටයිම් ට්‍රයල් එකක්. ඒක මම දැන් කරන්න යන්නේ. තව දෙයක් මතක් කරන්න ඕනේ මේකේ අපි ඒ කියන්නේ මාර්ග නීති කඩ කරලා ඒ ගමන් කරන විදිහට පොලිසියෙන් පන්නනවා. එතකොට පොලිසිය අපිව අල්ල ගන්නවා. අන්න එහෙම සීන් එකකුත් තියෙනවා. ඒකත් අපි බලමු හරියයිද දන්නේ. අපි ගිහිල්ලා බලමු මොකක් හරි වැරදි වැඩ ටිකක් කරලා පොලිසියෙන් අල්ලයිද බලන්න. හරි ඔන්න පොලිසිය ඇවිස්සුණා. දැන් අපිව අල්ලන්න තමයි ඒගොල්ලෝ එන්නේ. බස්ටඩ් වෙන්නේ නැතුව දැන් පොලිසියත් එක්ක ඕනනම් එකට එක යන්න පුළුවන්. රේස් යනවා නම් එහෙම ආතල්ලයක් ගන්න පුළුවන්. නැත්නම් අපිට මෙතනින් ගිහිල්ලා බේරෙන්න පුළුවන්. අපි මේකෙන් ටිකක් දුරට ගියාට පස්සේ මේ රතු නිල් ලයිට් දෙක නිවෙනවා. එතකොට අපි බේරෙන්න පුළුවන්. දැන් පේනදී රතු නිල් ලයිට් VIP ලයිට් එක නිවුණා. මේ වගේම තමයි මේකේ අනිත් බයිසිකලුත් ඇත්තටම සුපිරි. මේ කියන්නේ ඇත්තට අපිට හම්බෙන බයිසිකල් ඒ විදිහටම තියෙනවා. ඒ ක්වොලිටියෙම මේකේ ඩබල් දාගෙන යන්න පුළුවන්. ඔයාලා කැමැත්ත ඒක.
මේක ඉතින් අන්තිමට තියෙනවා සුපිරි බයිසිකල් ටිකක් ඕනනම් ඒවත් පැදලා පෙන්නන්න පුළුවන්. මොකද ඉතින් මේ වීඩියෝ එක දික් වෙන එක විතරයි වෙන්නේ. බයිසිකල් පිස්සෙක් නම් අනිවාර්යෙන් මේක දාගන්න. ඒ කියන්නේ සුපිරි ගේම් එකක් මට සෙට් වෙච්ච ඉඳ මම කියන්නේ. මේක මේ ඒ කියන්නේ බයිසිකලේ උඩින් පන්නලා සල්ලි හොයන්න පුළුවන්. ඒ කියන්නේ එහෙම සීන් ටිකක් තියෙනවා. ඇත්තටම සුපිරි ගේම් එකක්. ප්ලේ කරලා නැත්නම් ප්ලේ කරලා බලන්න. හරි එහෙනම් ඔච්චර තමයි මේ ගේම් එක ගැන කියන්න තියෙන්නේ. හරි ඔන්න එහෙනම් අදට මේ ගෙනාවු බයික් වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න කියලා බැලුවේ. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. තව දෙයක් මතක් කරනවා වල රිවිව් එකක් ගෙන්න ගන්න මොන හරි ගේම් එකක් තියෙනවා නම්, මොන හරි දැනගන්න ඕනේ දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ ගේම් එකේ නම කමෙන්ට් එකක් දාන්න. මම ඊළඟ වීඩියෝ වලින් ඒ වගේ ගේම් වල ෆුල් රිවිව් අරගෙන එන්නම්. ඒ වගේම තමයි channel එක subscribe කරන්න මතක කරන්නත් එපා. මම වීඩියෝ එකක් දාපු ගමන් notification එක වගේ phone එකටම ගෙන්න ගන්න ඕන නම් bell icon එකත් all දාගෙනම යන්න. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.